Mas Savitri, padu kolam beti hantu ni mati ya. Mangai ane kolam ber. Mangai teh kabel lor nang kolam ini bahin ni pulau. Oya taulak netta. Betulnya tapi hamba kena kira maham bece, mudah perhatiara tek. Anak agate dia kena berdoa sana. Muka dah dah indah mesti raga tapi nama divine nu pura si na si nama hal lalu dia hamba kena kira ni mite tek. Ketuwe, mudah rasa indah yang tu ya na. Perikshak jangan tahu ada rasa indah nu pulua. Betulnya tek kata kerana bahu apuru nirmana ya, khadu ter kata ker nirmana ya. Kiting, adre ngara dina kerana main na. Pih chadre kerana sinema wa chadre kerana khalawa chadre kerana ala hamu ma. Nimi balanin, na Oktober visi ateh ini dalah. Di bawahnya pura sinema halal itu ya na. Adreng aradna kerana, nama tawat awak mah itu na. Ewa game itu mai nimi balal lebar bela lagi adha sapit teka samaj mahadiusse. Bidah dagan nikelat mang aradna kerana ewa game sahabu kedi buape kamera adyaksho kabar ayatlu unit teke hemo masielu makarir mandle hemo mata kerana net. E hemo mah ini tamai nimi apre. Me tharang honda nirmana bawaeta sar teka nirmana bawaeta patkaragan na polu angune. Aku terima mage cerita kena kata kerat mama Savitri sah sama dekena cerita dekama macam itu perhati perdana bukan kami mana tan kata naik kah vidya mama tan merangin dah ayah kata deh ni tinggal lesi ada kima kunne kami cerita godak vivida ansu osse mata rangane kerana ti buna pressure kian nater itu rahasa sanggup begini thama yavasane mana kah mata ek galagane an rangane dah ayah kata deh lebu ni ting mama wisesha mata kena pi adaksho ke tuma Isuru Wirasing kemudian sahaja jatu, perera um dedena mage langgi minda hemat hissem, mana puduma sahaya agi agdunna mage charite, mana sahar takwa keraga neva agi, mana roshan ranman sah kawing perera mage adarni sahodrin dedena um dedena agi atwishala sahaya agi, mana lebu na mukadnetta hemnetta mana sahavitri sah samadir sahdarne karan nama reva agi mama litina ane kara lalit jai singh, um dedena tita amat mahol sahaya agi adunna sahani kut silu ma, rangan shilpi nimitte kaya adunna silu ma rangan shilpi loko sahaya agi adunna iti Oyalat niwin balai villa Savitri ba kocir dana nama dekhi ella, mana kian nama tek kerana apa Facebook saha Instagram osse, apitek ya ketuila ugalan kita dahas beda agan. Eka para kah niwin balut toyalat pasutan winne, mangi kerba gakiye no. Bawa mistu de. Melamia magete anak kang kata agala. Deng phone ni ko? Madam mana emantya? Ma poni kali ma, mangi amne ti villa. Anggih ke kantin ban. Tak ada masa kuat bawa pada kena telan ayah bagi apa. Antara ma isu ruwira singa modeli ke dewan ni nirmana yang mangitan ne kalas citra pada yang pasai ni mi citra pada itu ing catur perera ke nishpada ni ag. Maitan ne sarla kata awak namut meka tule silumar rangan silpin silpin yang terkaran buho deh walti buna itu ing carite kocchar podi unat lukunat kena prasne me tibbe. Hemo me samung ke daya katte me nirmana me labadi tibbe na itu ing meka big screen ne ke anak kota screen me ne kota godak saturui. Mage carite kena kiwot antara ma guru orang ke carite ag. Kita ingat mulai masih roya tak kata kerja tak kau muda berdekat kerja ni kelihatan masih roya tak. Atau mak kata, keyasaan aku tiba na, main cerita mama hari itu kerai kela. Iting mama thari asa orang hiti ya guru orang ke cerita keran. Iting mage palamu sinema paten ini sa, mata keran na pulang upperi mada ikat temang main main labadu. Nanti satu hari jiwite, ada honda sunder dausak cerita balan na.
ඉතින් බොහොම ආදරෙන් ආරාධනා කරනවා සිළුම දෙනාට නිමි චිත්‍රපටේ නරඹන්න එන්න මොකද මේ චිත්‍රපටය ඇතුලේ ජීවිතේ ගත යුතු දේවල් ගොඩක් තියෙනවා ඉතින් අපිට චිත්‍රපටය ඇතුලේ ඉඳලා අපිට දැනෙච්ච දේවල් ඔබට චිත්‍රපටේ නරඹද්දී දැනෙන්න පුළුවන් ඉතින් මම කැමති අපිට දැනෙන දේ ඔබට දැනුණා නම් ඒ දේ අපිට කියන්න නිමාවක් නැති නිමි බලන්න නොනවති දිගටම නිමි බලන්න බලලා හදවතට දැනෙන දේ ආදරෙන් කියන්න කියලා බොහොම ආදරෙන් ආරාධනා කරනවා සිළුම ශ්‍රී ලාංකිකයන්ට නිමි චිත්‍රපටයත් එක්ක එකතු වෙන්න කියලා ජය වේවා ආදරේ හැමෝටම ලව් යූ තොප්පින් වගේ කෙල්ලගෙන් පලිගත්ත යකෝ මම මොකද යකෝ කරපු වැරද්ද අන්තිමේදී මට ෆොටෝ ගන්න වැඩේට කැමති වෙන්න සිද්ධ වුණා එදා හරි විශේෂ දවසක් ඒ කියන්නේ යාළුවෝ නෑ හැම නෙමෙයි එතදා තමයි මට ඉස්සෙල්ලාම ආදරේ කියන හැඟීම දැනුනේ ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ නිමි චිත්‍රපටියේ මංගල දර්ශනෙට ඉතින් නිමි කියන්නේ ඉසුරුගේ අලුත්ම විදිහේ තේමාවක් ඇතුව හදපු චිත්‍රපටියක් ඉතින් නිමි චිත්‍රපටියේ රිචඩ්ගේ චරිතය තමයි මම පනපුවන්නේ මම හිතන්නේ මම මෙතෙක්කල් කරපු චිත්‍රපටිත් එක්ක ගත්තම නිමි කියන චිත්‍රපටේ මට ඉතාමත් විශේෂයි මොකද මෙතෙක් මම කරපු රංගනය හාත්පසින්ම වෙනස් රංගනයකට රංගනකින් දායක වෙන්නට මට නිමි හරහා අවස්ථාවක් ලැබෙනවා ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ නිමි චිත්‍රපටිය සිංහල සිනමාවට ආදරය කරන අයට අලුත් තේමාවන් අලුත් කතාවන් හොයන අයට හොඳ චිත්‍රපටයක් ඉතින් හැමෝටම ආරාධනා කරනවා අවසාන වශයෙන් ඇවිත් චිත්‍රපටිය බලලා ඔබේ ගුණදොස් කියන්න කියලා රිචඩ් කියන්නේ රදල පන්තියක ඉන්න තරුණ කියන්න පුළුවන් සෙල්ලක්කාර ඒ වගේ චරිතයක් නමුත් ඔහු ආදරේදී ඔහු ගමේ ඉන්න සාවිත්‍රිය ඔහුගේ ග්‍රහණයට ඔහු ලක් කරගන්න විදිය සහ අවසානයේ සාවිත්‍රියට රිචඩ් නිසා මුණ පාන්න සිදුවෙන කතා තේමාවක් තමයි රිචඩ් හරහා ඔබට දැක ගන්න ලැබෙන්නේ ඉතින් මම කියනවා කතා වැඩි හරි වැඩියක් කියන්නේ නැතුව ඇවිත්ම බලන්න කියලා මම ලස්සන ෆොටෝ වගේ අදැක්කා අයියෝ එන් හමුත් දැක්ක දේවා චිත්‍රපටය ගොඩක් ලස්සනයි මං හිතන්නේ ඉසුරුගේ ඉතාමත් ලස්සන චිත්‍රපටයක් මොකද ඒ කතාව ඇතුලේ මං හිතන්නේ මුල සිට අග දක්වාම කුතුහලය තිබ්බා ඒ වගේම සුන්දර සිදුවීම් තිබ්බා ප්‍රේක්ෂකයන්ට යමක් දෙයක් දැනගන්න දේවල් ගොඩක් තිබ්බා ඉතින් මේ සිනමාව මේ දවස්වල ටිකක් බැස යමින් තියෙන කාලයක ඉතින් ඉසුරු ලොකු උත්සාහයක් කරන් තියෙන හොඳ නිර්මාණයක් කරන්න ඉතින් මං හිතනවා මේ අලුත් නිර්මාණකරුවන්ට තව දෙයක් කරන්න හොඳ උත්සාහයක් ගන්න හොඳ නිර්මාණයක් මේක ඇහැට දැක්කම දෙයක් කරන්න ඕනි කියලා හිතන දෙයක්. ඉතින් නිමි කියන්නේ ලස්සනට පටන් ගන්න කියන ලස්සන නිමාවෙච්ච චිත්‍රපටයක්. ලස්සනයි. හිත කියන හැමතැනම දවසක් පුරා ඇවිදින්න එනවා දලුකේ පුරා නිමි චිත්‍රපටයේ රශිපබාට මගේ මුළු හදවතින් මම සුපත්තනවා එයාගේ පළවෙනි චිත්‍රපටය. එය හරි ලස්සනයි. ඉතින් අපේ චිත්‍රපටි සිනමාව අපේ සිනමාවට අවශ්‍ය මූණක් විදියට මම රශිපබාව අනිවාර්යයෙන්ම දකිනවා. ෆිල්ම් එකේ ඉතින් වෙනස් අත්දැකීමක් නේ. ඉසුරු කියන්නේ අලුත් අධ්‍යක්ෂකයෙක්. මම හිතන්නේ ලංකාවේ සිනමාවට අලුත් අධ්‍යක්ෂකරු දැන් අවශ්‍යයි. මේක තමයි අලුත් අධ්‍යක්ෂකරයන්ගේ ප්‍රවිෂ්ඨ වීම. සිනමා අලුත් වෙන නම් අලුත් නවකයන් බිහි වෙන්න ඕනේ නවක අධ්‍යක්ෂකවරුන් බිහි වෙන්න ඕනේ ඉතින් මම හිතන්නේ මේක අලුත් අධ්‍යක්ෂකරයෙක් හැටියට මේ චිත්‍රපටය ඉතාමත් හොඳ චිත්‍රපටයක් අලුත් කතාවක් අර අපි හැමදාම දකින කතා වලින් පොඩ වෙනස් ඒකින්ද මම හැමෝටම ආරාධනා කරනවා මේ චිත්‍රපටය බලන්න කියලා ඒ වගේම මේකත් එක්කම තව තවත් අලුත් නවකයන් මේ ක්ෂේත්‍රයට තව තවත් වැඩියෙන් එනකොට මේ ක්ෂේත්‍රය තව තවත් උල් වෙනවා සුබපතන හැමෝටම අප්ප
film එක ඉතින් හරි ලස්සනයි මම අද බැලුවා ප්‍රථම වතාවට හරිම ලස්සනයි ඒකේ රංගනය ගොඩක් සුවිශේෂයි ඉතින් කෘතුහලයේ තියාගෙන අන්තිම දක්වා හරි වෙනම විදිහ කතාවක් ඉතින් අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න කියලා ඉල්ලනවා ආදරෙන් ආරාධනා කරනවා එන්න ඇවිල්ලා බලන්න කියලා අපි ප්‍රධාන රංගන ශිල්ප ශිල්පියන් ගණනාවක් ඉන්න ලස්සන වටපිටාව අමුතුම කෘතුහලයේ දනවන චිත්‍රපටයක් අනිවාර්යෙන් එන්න බලන්න නුඹට රිසෙලස යන්න රිසියෙන් ඉතින් නවතිමේ මමත් මිතකින් කඳුළු විතරක් ඉතිරි වීගේ තිකම දිගු ගමන කියන්නේ මගේ මුල්ම සිනමා අත්දැකීම. ඉතින් මම මේ අවස්ථාවේ ස්තුතිවන්ත වෙන්න අවස්ථාවක් කරගන්නවා මේක ඉසුර වීරසිංහ මුදලි අධ්‍යක්ෂකතුමාට. මාව මේ අවස්ථාව සඳහා සම්බන්ධ කරගත්තට මම හිතනවා මේක මට ලොකු භාග්‍යයක් මොකද මගේ ප්‍රථම අත්දැකීම තරුණ පරපුරේ නවීන අතිදක්ෂ අධ්‍යක්ෂකවරයෙකු සමග ලබා ගන්න ලැබීම ඒ වගේම ප්‍රවීණ රංගන ශිල්පීන් ශිල්පිනියන් රැසක් රසිපබා සංදීපනී කවිංග පෙරේරා රොෂාන් රණවන ගාජ්ඩයස් වගේ ප්‍රවීණ රංගන ශිල්පීන් ශිල්පිනියන් රැසක් එක්ක මගේ ප්‍රථම අත්දැකීම ලබා ගන්නට ලැබීම ගැන මම ගොඩක් සතුටු වෙනවා ඒ වගේම නිමි ගැන කතා කරොත් නිමි කියලා කියන්නේ හරි ලස්සන සරල ආදර කතාවක් වටා ගෙතෙන තියා සංකීන ගැඹුරු කතාවක් මං හිතෙන විදිහට හීන වෙන අය වෙනුවෙන් කැප කරන කාන්තාවන්ගේ ආන්දෝලනයද දන්නේ නැහැ ඉතින් මේක සියලුම කාන්තාවන් උපහාරයක් වෙයි කියලා හිතෙනවා ඉතින් ඔය හැමෝටම ඉතාමත් ආදරෙන් ආරාධනා කරනවා එන්න ඇවිත් බලන්න හිමි එක් එකතු වෙන්න කියලා ස්තුතියි කල්ප ගානක් උහෙආගිය තිකම තික ගමනක් කිසිම කිසිවක් ඉතිරි වෙනති හිස්ම හිස්ම ගමනක් ඍතුනු දිග ගමනක් වල යම් කොටසක් නිමි ඉතින් අදින් දැන් අලුත් එකක් පටන් ගන්නවා. ඒ කියන්නේ අපි චිත්‍රපටිය මිනිස්සු අතරට ප්‍රේක්ෂක අතරට රසික අතරට යන්න පටන් ගන්න දවස. හරි සතුටු දවසක්. සෑහෙන මහන්සි වෙලා පොඩි කණ්ඩායමක් එකතු කරන් කරපු ලොකු කණ්ඩායම් වැඩක්. දැන් ඇත්තටම නිමි වෙනුවෙන් අපි නිමි හදලා ඉවරනට පස්සේ නිමි වලට ඇත්ත ප්‍රේක්ෂක ප්‍රතිචාර බලන්න අවස්ථාව හම්බෙලා තිනවා. මම ආරාධනා කරන සියලු දෙනාට නිමි සහ ශ්‍රී ලංකාව සිනමාත් එක්ක එකතු වෙන්න කියලා චිත්‍රපටි බලන්න එන්න කියලා. ඇත්තට මේ චිත්‍රපටියේ චිත්‍රපටියකට එහා ගියපු ලොකු ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එක ඇතුලේදී අපිට සිද්ධ වෙන දැන් හිතන්න අපි මේ වෙලාවේ සිනමාවට සහ රටට ගොඩක් තැන්වලදී එක එක විදිහේ අපහසුකම් අර්බුදත් එක්ක මුහුණ දෙන වෙලාවක්. එතකොට අපිට සිද්ධ වෙනවා අපි මේ වයසේ සිනමාකාරයෝ විදිහට ලංකාවේ සිනමාව හෝ යම් කිසි දෙයක් ගොඩයයි කියලා හිතාගෙන ඉඳලා ඒ වෙනකන් සිනමාව හදනවටත් වැඩිය මේ වෙලාවට වඩා උචිත මේ විදිහ කරන්න පුළුවන් නිර්මාණාත්මකව සහ ගුණාත්මක නිර්මාණයක් කරන්න ඕනලා තමයි මේ වස්තු විචය ගත්තේ. ඉතින් ඒක ඇත්තටම මගේ ඔළුවේ තිබ්බ මේ ප්ලොට් එකක්. හැබැයි ඒක මේ අවශ්‍යතාවය වෙනුවෙන් අපි හදාගෙන ලියාගෙන තමයි මේ වැඩේ කරේ. ඒක තමයි ඒකින් තමයි මේ වගේ කාරණාව වස්තු විචය වුණේ. මගේ ඇත්තටම කිව්වොත් මේක මගේ පළවෙනි චිත්‍රපටිය. මට මේ අවස්ථාව ගොඩක් ලබා දුන්නේ ඉසුර වීරසිංහ මුදලේ අධ්‍යක්ෂකතුමා සහ චතුපේ අධ්‍යක්ෂකතුමා. මේක ඇත්තටම හොඳ චිත්‍රපටියක්. අවසානයේ අනපේක්ෂිතයි. කාලයට ගැළපෙන විදිහේ හොඳ ගැළපෙන චිත්‍රපටියක් කියලා මම මේක අදහස් කරනවා. මම ඔය කට්ටිය ඔක්කොටම ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න බලලා අදහස් දක්වන්න. මගේ මේ දර්ශන කියන චරිතය තමයි මට ලැබුණේ මේක කරන්න. ඒක කරන්න තියෙන්නේ කියන්නේ සාවිත්‍රී කැමති රිචඩ් හාමුදුරට බත් මට ඇවිල්ලා කරන්න තියෙන්නේ මම අර එයාට කැමති එයා වෙනුවෙන් මම ඕන දෙයක් කරන්න දැනට මං ඉන්නවා කියන චරිතය මට කරන්න ඒක තිබුණේ. මේ ෆිල්ම් එක ඇත්තරම මේ ෆිල්ම් එකකට වඩා ප්‍රොජෙක්ට් එකක්. අපි හැමතිස්සෙම කියපු දේ තමයි මේක ප්‍රොජෙක්ට් එකක්. මේ ප්‍රොජෙක්ට් එක තමයි කොරෝනා වෙලා රටේ ලෝකේ හැම ශාස්ත්‍රයම කඩාගෙන වැටෙනකොට මිනිස්සු ගොඩක් මානසික වැටෙනකොට මට ඉස්සරටයි පෙන්වන්න ඕනුණා අපි අර කොටු වෙලා ඉන්න රාමුවෙන් මිදිලා එළියට ගිහිල්ලා අපි කියන්නේ අවුට්සයිඩ් ද බොක්ස් හිතුවොත් අපිට පුළුවන් කියලා දේවල් ජය ගන්න. මේ වගේ අමාරු මොහොතකදී වුණත් දේවල් ජය ගන්න පුළුවන් කියලා අපිට පෙන්වන්න ඕනුණා. ඒක තමයි ප්‍රොජෙක්ට් එක. ඒක තමයි මේ අද ඔයගොල්ලෝ දැක්ක මේ එන් ප්‍රොඩක්ට් එක.
ඉතින් හරිම සතුටුයි මේ වගේ දෙයක් කරන්න පුළුවන් වුණේ ගැන. ඔව් තියෙන්න ඕන හොඳම තැන මෙතන. දැන් ඔක මෙතනින් තියන්න. ෂෝට්